මේක සර් පිනා එක සුෂිර වාද්‍ය භාණ්ඩ ගණයට තමයි අයත් වන්නේ. සුළඟේ ආධාරයෙන් තමයි ශබ්දය නිපදවන්නේ. සර් පිනා වර්ග කීපයක්ම තියෙනවා. මේක හෑන්ඩ් බැලෝ කියන්නේ අපි අතෙන් බැලෝ කරලා තමයි නාදය උපදවා ගන්නෙ. තව වර්ගයක් තියෙනවා ඒ පුරාණ ඉඳලා පැවතෙනවා ෆුට් බැලෝ කියලා. ඒ කියන්නේ කකුල් දෙකෙන් අපි පාගලා තමයි ඒකේ හඬ නිපදවා ගන්නෙ. එතකොට මේ සර්පිනා එක දැනට මේ ආයතනයේ තියෙන සර්පිනා එක මේක 9 knobs කියලා කියනවා අපි. මේකේ ශ්‍රුති කීපයක් තියෙනවා. ශ්‍රුති පහකට මේක මේ වෙස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ මේක සර්පිනා තියෙනවා 3 set තියෙනවා, 2 බැලෝ තියෙනවා, සිංගල් තියෙනවා, සිංගල් රීඩ් තියෙනවා, ඩබල් රීඩ් තියෙනවා, 3 සෙට් තියෙනවා. සර්පිනා වර්ග තුනයි. ඉතින් ඒ අනුව මේක මේ ඩබල් සර්පිනා එකක්. 3 සෙට් එකේදී අපි තනි ස්වරයක් වාදනය කරනකොට තව ස්වර දෙකක් එයා වාදනය කරනවා. මේක මේ සුළඟේ ආධාරයෙන් තමයි මේ සර්පිනා එකේ ශබ්දය නිපදවන්නේ.